guys, welcome to Yum Lanka YouTube channel. අද අපි හදන්න යන්නේ රප්සම රස පැණි අග්ගලා. soft එකේ මාසයක් වුණත් තියාගෙන ගල් නොවි කන්න. මේකට ඕන කරන්නේ අමුද්‍රව්‍ය දෙකයි. මේක තමයි පළවෙනි අමුද්‍රව්‍ය. හාල්. අපි අද අරගෙන තියෙන්නේ නාඩු හාල්. ඕගලන්ට කැමති හාල් જાතියක් ගන්න පුළුවන් රතු හාල් ඇර. මේක අපි මුලින්ම තාච්චිය ලිපේ තියලා රත් වෙන්න තියලා රත්තරන් පාට වගේ වෙනකන් රන්වන් පැහැරෙනකන් හොඳින් බැද ගන්නවා. ඔයගොල්ලන්ට පේනවා හොඳින් කලවම් කරගෙන ගමන් බැද ගන්නවා. මේ තියෙන අපි රන්වන් පැහැරෙන්න බැදගත්තු හාල් ටික මේක දැන් ග්‍රයින්ඩරේට දාලා හොඳට ග්‍රයින්ඩ් කරගන්නවා. මම පෙන්නන්නම් එකත්. මේ තියෙන අපි හාල් එක ග්‍රයින්ඩ් කරගන්නවා. හොඳට පිටි වගේ තත්තර එනකන් මේ ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. බලන්න පේනවා හොඳට ග්‍රයින්ඩ් වෙනවා. ඊට පස්සේ අපි මේ විදිහට මෙන්න මේ ආකාරයට මේක හලා ගන්නවා. එතකොට අපිට පේනවා අර පිටි වගේ නැති ටික උඩ ඉතුරුලා තිනවා. අපි මේ ටික ආයෙ දාලා ආයෙ ග්‍රයින්ඩරේට දාලා අර පිටි වගේ තත්තර එනකන් හාල් පිටි තත්තර එනකන් ආයෙ ග්‍රයින්ඩ් කරගන්නවා. ඉතින්නේ ඒ හැලිච්ච හාල් පිටි බෙදපු හාල් පිටි හරි. අපි ඊළඟ ස්ටෙප් එක තමයි අපේ දෙවෙනි අමුද්‍රව්‍ය පැණි. අපි දැන් තාච්චිය ලිපේ තියලා හොඳට පැණි එක උණු කරගන්නවා. මේක මද ගින්නෙන් තමයි අපි උණු කරගන්නේ. හැබැයි මේක දිගටම මේ ආකාරයට කූරු ගාමින් තමයි මේක උණු කරගන්න ඕනේ. මේක හොඳ උකු තත්ත්වයට එනකන් අපි මේක උණු කරගන්නවා. ඔයගොල්ලන්ට පේනවා දිගින් දිගට මේ වගේ මේක හැඳි ගාමින් ඉන්න ඕන. හරි. දැන් මේක පෙන දාමින් බුබුලු නගමින් එනවා. තවත් දිගටම අපි මේක හැඳි ගාමින් ඉන්න ඕන. නැත්තම් මේක ගල් වෙන්න බලනවා. මේකේ පදම තියෙන්නේ මේක නූල ඇදෙන පදමට අපි මේක සකස් කරගන්න ඕන. අපි ඔයගොල්ලන්ට පෙන්නන්නම් තව ටිකකින්. තාම මේ පදමට ඇවිල්ලා නැහැ. මේකේ රහස තියෙන්නේ දිගින් දිගට මේක කුරු ගන්න ඕන ගල් නොවි. එතකොට තමයි අර උකුන් නූල ඇදෙන පදම එන්නේ. තාම නෑ. අර තාම වැක්කිරනවා. තාම මේ පදම නැහැ. මේ විදියට මේක හොඳට හැඳි ගා ගන්න ඕන. මේ අග්ගලකට අපි පැණි එකතු කරගන්නේ නැහැ. මේ බලන්න තව ටිකක් මදි. තාම අර නූල ඇදෙන තත්ත්වයට ඇවිල්ලා නැහැ. ඔය. තව ටිකක් දැන් ඒක ගොඩාක් කිට්ටුයි ඒ තත්ත්වයට එන්න. අපි තව ටිකකින් බලමු. මේ අග්ගලකට අපි සීනි එකතු කරගන්නේ නැහැ. සීනි එකතු කරොත් මේ අග්ගලේ ගල් වෙනවා. අපි මේක සොෆ්ට් එකට හදන පැණි අග්ගලා. ඒ හින්දා මතක තියාගන්න සීනි එක් කරන්නේ නැහැ. දැන් නම් අර නූල ඇදෙන තත්ත්වයට දැන් ඇවිල්ලා තියෙනවා. ඊළඟ ස්ටෙප් එක තමයි අපි මේක ලිප් ඕෆ් කරලා අපි මේකට දැන් අපි ලිප් ඕෆ් කරගන්නවා. බෙදගත්ත හාල් පිටි ටික ක්‍රමයෙන් එකතු කරනවා. මෙන්න අපි මේ බෙදගත්ත හාල් පිටි ටික මේකට ක්‍රමයෙන් එකතු කරනවා. එකතු කරලා මේක තලපයක් විදිහට මේක අර හාල් පිටි කැටි ගහන්න නොදී හැඳි ගාන අතරතුර තමයි මේක එකතු කරන්න ඕන. ඊට පස්සේ මේක අපි මේ තලපයක් විදිහට හදා ගන්න ඕන. හාල් පිටි එකතු කරන ගමන් මේ විදිහට දිගින් දිගටම හොඳට බලා ගන්න හැඳි ගන්න ඕන. අඩිය අල්ලන්න දෙන්නෙත් නැතුව කැටි ගහන්න දෙන්නේ නැතුව තාම රස්නේ පැණි එක. ඔබට පේනවා. මේ විදිහට හැදුවම මේක මාසයක් වුණත් ගල් නොවි හොඳ සොෆ්ට් එකේ තියාගන්න පුළුවන්. බලන්න දිගින් දිගටම හැඳි ගන්නවා. තලපයක් ආකාරයට එනකන් මේක ගල් වෙන්නේ නැහැ. එතකොට කෙටි ගහන්න දෙන්නේ නැතුව
soft එකට තියාගන්න soft තලපයක් විතර එනකොට එනකන් මේක හැඳි ගන්න ඕන. බලන්න දැන් ලස්සන පැහැයක් එනවා. පේනවා ලස්සන තලපයක් විදිහට. කෙටි ගැහුනෙත් නැහැ, අඩිය ඇල්ලුවෙත් නැහැ. ලස්සනට ආවා. හරි. ඊළඟ ස්ටෙප් එක තමයි දැන් අපි ඒකට උඩින් තව හාල් පිටියක් එකතු කරන්න. මේ හාල් පිටිය නිතරම මේකට එකතු කරන්න ඕන. නැත්තම් මේක අර වේලුම් කන්න බලනවා. මේ හාල් පිටිය එකතු කිරීම තමයි මේකේ රහස තියෙන්නේ. අතින් හොඳට බෝලයක් විදිහට අග්ගලේ හැඩේ එන විදිහට හදා ගන්නවා. අතේ හාල් පිටි තවරගෙන තමයි මේක හදාගන්න. ඊට පස්සේ තවත් ප්ලේට් එකකට මොකක් හරි භාජනයකට ඒත් හාල් පිටි දාලා ඒක උඩට තමයි මේක තියන්නේ. අපි මේක භාජනයක අඩු කරගත්තත් ඒකට හාල් පිටි දාලා තියන්න ඕන. එතකොට තමයි ඒක අර නැවුම් ගතිය තියෙන්නේ. තාම රස්නේ න්‍යායකාරයට හැඩය ගන්නවා අග්ගලාවේ. ලගෙන ආයේ අර භාජනයට එකතු කර ගන්නවා. ඒ භාජනයේ හාල් පිටිම තමයි ඔය තියෙන්නේ. ඒකත් එක්කම තමයි මේ හැඩය එකතු කරලා මේක අපි අග්ගලාවේ හැඩය ලබා ගන්නෙ. පෙට්ටියකට අඩු කරත් හාල් පිටිය අනිවාර්යෙන් දාලා තියන්න. එතකොට ඒකේ ෆ්‍රෙෂ් ගතිය තියෙනවා. හරි. මෙන්න මේ විදිහට තමයි අපේ පැණි අග්ගලා අපි හදාගත්තේ. මේ තියෙන අපි හදාගත්ත පැණි අග්ගලා උගලන්ට සවස් වරුවක ඒ වෙලාවට මේක භාවිතා කරන්න පුළුවන්. ඊටමත්ම රසවත් නෑ දේ වගේකට එනකොට මේක භාවිතා කරන්න පුළුවන්. හරි. තවත් මේ වගේ රසවත් කෑම බලන්න අපේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න කියලා අපි ආදරෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් ඊළඟ එපිසෝඩ් එක හමු වෙමු. ස්තුතියි.